ආයුබෝවන් ශ්‍රී ගෙදර YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගනිමි. අද මම ඕගොල්ලන්ට මේ විදියට මම කොහොමද ඉස්සෝ බදින්නේ කියලා පෙන්වලා දෙන්නයි යන්නේ. මේ විදියට ඉස්සෝ බදපුවාම හොඳට ක්‍රිස්පිව තියෙනවා. මේකට ඕගොල්ලෝ වෙනමම සෝස් මොකුත් සර්ව් කරන්නත් ඕනේ නැහැ. මුලින්ම මම ඉස්සෝ මේ විදියට වලිගෙත් එක්ක පොඩි කෑල්ලක් පොත්ත හිටින විදියට සුද්ධ කරලා මැදින් දිගට පොඩ්ඩක් පලනවා. පලලා ඇතුලේ නූලක් වගේ එකක් තියෙනවා. ඒක ඉවත් කරනවා. මෙතන මම ඉස්සෝ කිලෝ එකක් අරන් සුද්ධ කරලා අරන් තියෙනවා. ඒකට මම ලුණු ටීස්පූන් 3 කාලකුයි, ගම්මිරිස් ටිකකුයි, කහ කුඩු ටිකකුයි, ලයිට් සෝයා සෝස් මේස හැන්දකුයි, ටොමැටෝ කෙචප් මේස හැන්දකුයි දාලා මික්ස් කරලා ඔයගොල්ලන්ගේ සැර අනුව මිරිස් කුඩු ටිකකුත් දාගන්න. හොඳින් මික්ස් කරලා ෆ්‍රිජ් එකේ අඩුම ගානේ පැය 4ක්වත් තියන්න. සාමාන්‍යයෙන් මම ඕවර්නයිට් තියනවා. වෙනමම පාන් පිටි මේස හැඳි 5කට කෝන්ෆ්ලවර් මේස හැඳි 2ක් එකතු කරලා ඒකට ලුණු ටිකකුයි ගම්මිරිස් කුඩු ටිකකුයි දාලා මේ කපාගත්ත ඉස්සෝ ටික ඒ පිටිවල තවරා ගන්න ඕනේ. තවර ගන්නකොට මේ මුල හරිය එළියට තියෙන ටික ටිකක් පැතලි වෙන්න අතින් ටිකක් තද කරගන්න. බිත්තරයක් බීට් කරගන්න. ඒකට මේ ගෑස් තියෙන වතුර එහෙම නැත්නම් සෝඩා එහෙමත් නැත්නම් නිකන් වතුර ටිකකුයි ගම්මිරිසුයි ලුණු ටිකකුයි එකතු කරලා ඒක ඇතුලේ පිටි තවරගත්ත ඉස්සෝ ටික දාලා ඉන්පසු විස්කෝතු කුඩු වල ඒක මේ විදියට තවර ගන්න. ඒ විදියට හැම ඉස්සක්ම කරන්න ඕනේ. පසුව තෙල් රත් වෙන්න ඇරලා තෙල් වල මේ විදියට බැද ගන්න. එක පැත්තක් බැදුනායින් පස්සේ අනිත් පැත්තත් පෙරලලා golden brown color එකක් එන්න විදියට බැද ගන්න. ගාක් රස්නේ වැඩි කරන්නත් එපා. medium heat එකට වඩා ටිකක් වැඩිපුර තියන්න. ඉස්සෝ ටික ගත්තට පස්සේ තෙල් වල යට අඩියේ මේ ඉස්කෝතු කුඩු එහෙම තියෙනවා. ඒවා ටික අරන් දාලා දෙවෙනි සැරේ ඉතුරු ඉස්සෝ ටික දාන්න. ඒකත් එක්කම අනිත් ඉස්සෝ ටික දැම්මොත් ඒ කුඩු ටික හොඳට කර වෙලා ඒවා අනිත් ඉස්සොත් එක්ක කලවම් වෙලා ඉස්සෝ වල ටේස්ට් එක අඩු කරන්න පුළුවන්. මේ විදියට ඒ කුඩු ටික ඉවත් කරගන්න. නිකන් විස්කෝතු කුඩු වල තවරලා ගන්නවට වඩා පිටිවල තවරලා විස්කෝතු කුඩු වල තවරලා ගන්නකොට හොඳ ක්‍රිස්පි රහකුත් එනවා. අනිත් එක ඔයගොල්ලෝ පිටි තවරනකොට මේ ඉස්සගේ මේ වලිගේ කෑල්ල දෙපැත්තට විහිදිලා තියෙන විදියට පිටි ටික තවරලා මේ විස්කෝතු කුඩු ඔක්කොම ගාගත්තොත් ලස්සනට තියෙනවා. මේකේ මම එහෙම කරපු නැති එකක්. මේ අනිත් එක බලන්න හොඳ ලස්සනට එතකොට බලද්දිත් ලස්සනයි වලිගේ කෑල්ල විහිදිලා තියෙනකොට. ටොමැටෝ කෙචප් සෝයා සෝස් ඔක්කොම දාලා තියෙන හින්දා මේකට වෙනමම සෝස් එකක් එක සර්ව් කරන්න අවශ්‍ය නැහැ. නිකම්ම කන්න පුළුවන්. හොඳ ක්‍රිස්පියටත් රහටත් තියෙනවා. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. නැවතත් තවත් වීඩියෝ එකකින් ඔයාලව හමු